ආයිබෝන්. අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ travel with chef YouTube channel එකට. අදත් ඔන්න මම රෙසිපියක් අරන් ආවා. ඒ තමයි මේක wool roll bread එක හදාගන්න කියලා. ඇත්තටම මේක ඔයගලන්ට අලුත් දෙයක් වෙන්න පුළුවන්. ඔව් මම හොයලා බැලුවා. ඇත්තටම ගොඩක් මේක අලුත් දෙයක් තමයි ඔයගලන්ට. නමුත් මේක විදේශ රටවල වෙනත් රටවල මේ ආහාරයකට මේක ඔයගොල්ලෝ හදනවා. ඉතින් මේක ගොඩක් පේස්ට්‍රි හදන අය ගන්නවා මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් මම අද ඔයගලන්ට කියලා දෙන්නේ මෙන්න මේ බ්‍රෙඩ් එක හදාගන්න කියලා. මේක සමහර වෙලාවට අපි හදන බ්‍රෙඩ් උත් එක්ක සමාන වෙනවා. නමුත් මේක හදන විදිය ඒ ක්‍රමය වෙනස් වෙනවා. ඉතින් ඒකට දාන දේ, ඇතුළේ දාන දේවල් ඔක්කොම වෙනස් වෙනවා. ඉතින් ඒක නිසා මම අද ඔයාලට කියලා දෙන්නේ මේ කොහොමද හරියටම හදාගන්නේ කියලා. ඉතින් ඒකෙදි සමහර අය මගෙන් ගොඩාක් පහුගිය දවස්වල අහන ප්‍රශ්නයක් තමයි මේ කොහොමද මේ බ්‍රෙඩ් එකක් හදාගනිද්දී අපිට අවන් එකක් නැතුව කොහොමද කරන්න කියලා. ඉතින් සමහර දේවල් තියෙනවා අපි මම සුපර්විදික් ඇති ඔයගලන්ට කියලා දෙන්නේ. සමහර තියෙන ඩිෂස් තියෙනවා සමහර හදන මේ බේකරි අයිටම්ස් ඒවා අනිවාර්යයෙන්ම අපිට අවශ්‍ය දේ අවශ්‍ය විදිහට ඕන වෙනවා. විශේෂයෙන් ගත්තොත් ඒකෙදි හරියට ඒ ඩිෂ් එක හරියටම නිමා කරන්න, ඒ කියන්නේ ඒකේ තියෙන ගුණාත්මක බව රකින්න, ඊළඟට ඒකේ තියෙන ඒක ටෙක්ස්චර් එක ඔක්කොම රකින්න අපිට අවශ්‍ය වෙන හරියට අවශ්‍ය දේ. ඒ කියන්නේ උදාහරණයක් ගත්තොත් අපිට අවන්නයක් ඕනේ ඒ දේ හදාගන්න. ඉතින් අපිට අවන්නයක් නැතුව අපිට වෙනත් විකල්ප මාර්ගයකට ගේන්න අමාරු වෙනවා. ඉතින් මොකද එතකොට ඒකට දෙන්න ඕන තියෙන අගය නැතු යනවා. ඉතින් ඒකයි මම ඔයගලන්ට කියලා දෙන්නේ සමහර මම පෙන්නන දේවල් ඒවා හරියටම අපිට අවන්නයක් නැතුව කරන්න බෑ. ඉතින් අවන්නයක් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. ඉතින් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම මුලින්ම ඔයගලන්ට උගන්වන්නේ කියලා දෙන්න ඒකේ ඩෝ එක හදාගන්න විදිය. ඊට පස්සේ අපි මම ඔයගලන්ට කියලා දෙන එක නවලා හදලා ෆිලින් එක හදන විදිය. ඉතින් මෙතන තියෙනවා පිටි ග්‍රෑම් 400ක්. පිටි කිව්වහම මෙතන තියෙන්නේ ප්ලේන් ෆ්ලා එක. ඉතින් ඔයගොල්ලෝ මේ බනිස් හදන්න, පාන් හදන්න ගන්න පිටි එක. මෙතන ග්‍රෑම් 400ක් තියෙනවා. මම මේකට එකතු කරනවා ඩ්‍රයි ඊස්ට් එක ටේබල් ස්පූන් එකක්. මම ඔක්කොම කිරාගෙන තිබ්බේ. ඊළඟට මම මේකට තව එකක් එකතු කරනවා. මේකට ඔයගොල්ලෝ දාන්න බොන පිටි. ඒකිනුත් මම ටීස්පූන් එකක් පාවිච්චි කරනවා. ඒක නැත්නම් ඔයගලන්ට පුළුවන් පාවිච්චි කරන්න බ්‍රෙඩ් ඉම්ප්‍රූවර් තියෙනවා. ඒවා පාවිච්චි කරන්න පුළුවන්. මම දන්න එක කොටක් හැමෝටම නැති නිසා මගෙන් අහන ප්‍රශ්නයක් තමයි ඒව කොහෙන්ද අපි හොයාගන්නේ කියලා. ඉතින් ඇත්තටම සුපර් මාකට් වල තියෙනවා. නැත්නම් ඔයගලන්ට බොන පිටි එකෙන් හැන්දක් දාන්න. නමුත් ඒ වෙනුවට කිරි දාන්නත් පුළුවන්. නමුත් මේ පවුඩර් එකෙන් දෙන මේකේ තියෙන දෙන දේ පොඩ්ඩක් වෙනස් වෙනවා. මොකද නිකන් කිරි දැම්මයි කියලා මම මේකෙන් කරන්නේ ඇත්තටම මේක ඩෝ එක සොෆ්ට් කරන එකක් තමයි කරන්නේ. මේ කිරි පිටි එකෙන් දාලා. ඉතින් මේක මුලින්ම දාලා ඊට පස්සේ මට සීනි අවශ්‍ය වෙනවා ටේබල් ස්පූන් 3ක්. මම ඒකත් දා ගන්නවා. ඊළඟට දාලා මම මේ වගේ කලවම් කර ගන්නවා අතින්. ඊට පස්සේ මට ලුණු තියෙනවා ටීස්පූන් එකක්. මම ඒකත් මේලා එකතු කර ගන්නවා ලුණු ටික. ලුණු වැඩි කරගන්න එපා. ඊළඟට ඔයගලන්ට බටර් මාජරින් දෙකම පාවිච්චි කරන්න පුළුවන් මේකෙදි. ඉතින් මම මෙතන පාවිච්චි කරන්නේ මාජරින් එක. ඒකෙන් ටේබල් ස්පූන් 3ක්. මේක තියෙන ඔක්කොම එකතු කරලා අරගෙන මේකලන්ට ඔයාලට ඕන නම් මේක මාජරින් පොඩ්ඩක් වැඩිපුර දාන්නත් පුළුවන්. එතකොට පරිස්සම් වෙන්න ඕනේ ඔයගොල්ලෝ මේ වතුර එකතු කරද්දි පාර දියාරු වෙන්න ගන්නවා. ඕන්ට වඩා. ඉතින් මේ වගේ අපි පොඩ්ඩක් මේක හොඳට කලවම් වෙන්න තියෙන්න ඕන. ඊට පස්සේ අපිට ඕන යාන්තම් රස්ටේ වතුර lukewarm water. එතනත් මම මිලිලීටර් 150 ප්‍රමාණයක් තමයි මම මේ ගන්නේ. නමුත් ඕගොල්ලෝ හදද්දී ඒක පොඩ්ඩක් එහෙම වෙන්න පුළුවන් ඔයගොල්ලෝ ගන්න මේ ක්වොන්ටිටි එකත් එක්ක. ඒකෙදි ටික පරිස්සම් වෙලා ඒක ටිකින් ටික වතුර එකතු කරන්න ඕනේ. ඊට පස්සේ මට ඕනේ බිත්තරයක් අවශ්‍යලා තියෙනවා. සම්පූර්ණ බිත්තරේම එකත් එක්කත් මේ වගේ කලවම් කරගන්න. ඔයාලට ඕන නම් බිත්තර දෙකක් දාන්න පුළුවන්. නමුත් මේක අවසාන එකතු කරලා තෙතමනේ එකතු කරද්දී, ඒ කියන්නේ වතුර එකතු කරද්දී තමයි ඔයගොල්ලෝ පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕන. මේක ගොඩක් වේලෙන්නත් බෑ. ගොඩක් දුරට මේක මේ තෙතමනේ වෙන්නත් බෑ. ඊට පස්සේ මගේ වතුර ටික තියෙනවා. වතුර ටිකත් මේ වගේ එකතු කරනවා.
මොකද බටර් ගතිය තියෙන නිසා ඉක්මනින්ම ඒක මේ තෙත ගතිය එන්න ගන්නවා හොඳට කලවම්බල එනකොට අපිට අවශ්‍ය නම් තව වතුර ටික ටික එකතු කරගන්න පුළුවන්. මේක මේ ඩෝ එකක් අන්න විදිහටම තමයි අනන්න ඕනේ. මේක මම මේ ඩෝ මික්ස් එකේ අනන්න පුළුවන්. නමුත් මම මේක උගලන්ට අතින් අනන්නේ ටේබල් එකක් උඩ දාලා. ඉතින් මේ ඔක්කොම මම වටේ තියෙන පිටිත් ඔක්කොම මේ වගේ කලම් කරගෙන අරගෙන හොඳට මේකට මික්ස් කරලා දැන් මම මේක හොඳට පොඩ්ඩක් නීට් කරන්න ඕනේ මේ ඩෝ එක. ඒ නිසා මම ටේබල් එක උඩින් දාගන්නම්. ඉතින් මම මේ විදිහට දාලා ඉතින් මේක හොඳට විනාඩි 7-8ක් විතර මේක අනා ගන්න හොඳට සොෆ්ට් වෙනකන්. මේක පිටි ප්‍රමාණය පොඩ්ඩක් නිසා ටිකක් අමාරුයි. මොකද අතට අහු වෙන්නේ නැති ප්‍රමාණයක් අතින් තියෙන්නේ. ඉතින් ඒක නිසා මේක මේක අනා ගන්න හොඳට සොෆ්ට් වෙනකන්. ඉතින් මේක දැන් හොඳට ඇනලා තියෙන ඔකට පේනදි මේ දැක්කම සොෆ්ට් ගතිය මේ තියෙනවා. ඉතින් ඒක නිසා මේක දැන් මම කරන්නේ මේක මේ විදිහට තියලා අතර ඔයගලට අන්නකොට තේරෙනවනේ අතර මේ සොෆ්ට් ගතිය. මෙන්න මේ සොෆ්ට් එක තමයි තියෙන්න ඕනේ. එතකොට දැන් අපි මේක දැන් පිපෙන්න තියෙන්න ඕන නිසා පැයක් විතර හොඳට වහලා බෝම් ඒරියා එක තියලා තියෙනවා රස්නේ තියෙන තැනක මේක පිපෙනකම්. ඉතින් මම මේක පිපෙන්න තියලා ඊට පස්සේ මම කියලා දෙන්නම් මේක කොහොමද අපි ඉතුරු ටික කරගන්නේ කියලා. ඉතින් ඔයගලට මේක පේනවා ඇති. මෙතන දැන් හොඳට පිපිලා තියෙන්නේ. දැන් මම මේක හරියටම කොටස් 4කට මේක වෙන් කරගන්න. ඉතින් ඔයගලට තේරෙන්නේ නැති කොහොමද මේක 4කට වෙන් කරගන්නේ කියලා. මම මේ විදිහට 4ට වෙන් කළා. ඊට පස්සේ මම බෝල කළා. මෙතන තියෙනවා තව විනාඩි 15ක් විතර මේක පිපෙන්නේ. ඊට පස්සේ මම ඔයගලට කියලා දෙන්නම් කොහොමද මේක අපි මේක ෆිලිම් එක දාගන්නේ කියලා. ඉතින් මේ විදිහට අපි මේ කොටස් 4කට කදාගත්තා. ඔයාලට පේනවා ඇති. මේක දැන් මම තව ටිකක් දුරට මේක පිපෙන්න තියෙනවා. ඊට පස්සේ අපි මේකට ෆිලිම් එක දාගමු. ඉතින් මම මේ ඩෝ එක පිපෙනකන් මම ඔයාලට මම කියලා දෙන්නම් මොනවද මේකට දාන්න ඕනේ ෆිලිම් එක කියලා. ඉතින් ඇත්තට මේකෙදි මම ඔයාලට පෙන්වන්න ඔයාලට දන්නේ නැහැ තාම මොකද මේ ෆිලිම් එක කියලා. ඒ ෆිලිම් එක මම පොඩ්ඩක් කලින් ඔයාලට කියලා දෙන්නේ. ඔයාලට ඕන එක චොකලට් බටන්ස් දාන්න පුළුවන් ඇතුළට. මොකද මේක ස්වීට් එකට තමයි මේක හදන්නේ. එතකොට ඔයගලන්ට පුළුවන් නැත්තම් මේ වියලි මිදි දාන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලෝ නැටලා මොන හරි තියෙනවා නම් ඒවා ජෑම් වගේ මොන හරි දෙයක් ඔයගොල්ලන්ට මේ ඇත්තටම මේකට හදන්න පුළුවන්. මේක හැබැයි ස්වීට් જાතියක් වෙන්න ඕනේ දාන්නේ. මම අද දානවා ඔයගොල්ලෝ දන්නවා ඇති පැනිපොල්. ඉතින් පැනිපොල් ටිකුයි ඊළඟට මම ඒක රේසින් ටිකක් කවලම් කරලා ඒ කියන්නේ වියලි මිදි සුල්තාන කියනවා. ඉතින් ඒ ටිකත් එක්ක මම කවලම් කරලා මම මේ පැනිපොලුත් එක්ක දාන්න හදන්නේ මේ ෆිලිම් එකට. ඉතින් ඒක ඉතාමත්ම රසවත් වේවි. නමුත් ඔයගොල්ලන්ට කැමති දෙයක් ස්වීට් හිතලා දෙයක් තියෙනවා නම් ඔයගලන්ට ටික දාන්න පුළුවන්. නමුත් කස්ටර්ඩ් දාන්නත් පුළුවන් ඔයගලන්ට. ඉතින් ඔයගලන්ට තමන් කැමති දෙයක් ඒකට ෆිලින් කරලා හදාගන්න පුළුවන්. අපි නම් බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. ඉතින් මම ලෑල්ලක් උඩ මේ විදියට දාගන්නවා මේ ටෝ එක. ඊට පස්සේ මතක තියාගන්න මේක ඇලෙන්න දෙන්න එපා අපිට. ඒ නිසා මේ වගේ තුනී කරගන්න ඕනේ හොඳට. ඒ කරගන්නකොට මේ වගේ අපි රෝලර් පින් එකක් පාවිච්චි කරනවා. මේක එක සමානව තුනී කරගන්න ඕනේ. මේක හතරස් කට්ටි වෙන්න ඕනේ නැහැ. මේ විදිහට තුනී වුණාම හොඳටම ඇති. ඒකල්ලා ඊට පස්සේ මෙන්න මෙතෙන්ට දුර වෙනකම් අපි මේ වගේ පොඩි කට් එකක් ගහගන්න. ඒක ගහද්දි මෙන්න මේ වගේ හීනියට තමයි මේක ගහන්නේ. මෙන්න මේ ගන්නට එන්නේ. මේ වගේ හීනියට මේක තීරු කපා ගන්නවා. මත තියාගෙන වෙන කපේ කැපෙන්න ඕන. ඉතින් මේ වගේ අන්තිම වෙනකම්ම තීරු කපා ගන්නවා. මේක හීනෙට කපන තරමට තමයි වඩාත් මේකේ ප්‍රතිඵලය වෙන්නේ ලස්සන වෙන්නේ. ඒකල්ලා අපි මෙතනින් මේ වගේ පැනිපොල් ටිකක් තියා ගන්නවා. ඉතින් මේක ඔයගලන්ට මම කලින් කිව්වා වගේ ඕන එකක් ඔකන දාන්න පුළුවන්. දාලා මේක මුලින්ම මෙතන මේ විදිහට වහ ගන්න. ඊට පස්සේ දෙපැත්තෙන් අල්ලලා මේක මේ විදිහට රෝල් කරන්න. ඒකයි බිම ඇලෙන් දෙන්න නිසා තමයි මම කිව්වේ ඔයගලන්ට පොඩ්ඩක් මේ මොන හරි මේ පිටි ටිකක් දාගන්න කියලා. මෙන්න මේ විදිහට රෝල් වෙනවා. දැන් ඔයාලට පේන්නේ නැති නේ බලන්න. මේ කට් එක මේ විදිහටම තියෙනවා. දැන් මේක අපි දාගන්නවා බේකින් ට්‍රේ එකට. අනිවාර්යයෙන්ම බේකින් ට්‍රේ එක රවුන්ඩ් බේකින් ට්‍රේ එකක් වෙන්න ඕන.
මේ විදිහට දාගන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ආකාරයෙන් දාගත්තා. එතෙන්දී මම මුකුත් අඩියට දැම්මේ නැහැ. මේක මට හොඳට කුක් වෙන්න ඕන නිසා නැත්නම් ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට පාස්ටින් පේපර් එකක් දාගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. ඉතින් මේ වගේ අපි බෝල් 4ක් තියෙනවා. 4 මේ විදිහට වටේට අපි මේක දාගන්න. ඊළඟට මගේ මේ අන්තිම එක මම මේ විදිහට දානවා. ඒ දාද්දි මෙහෙම පොඩ්ඩක් හිරනවාට කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට දාන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ලස්සනට මේ විදිහට මම දාගෙන තියෙනවා. මේ ආකාරයෙන්. දැන් මේක මම මේක පෑ භාගයක් මේ පෑ භාගයේ ඒ තමන්ගේ ඉන්න වාතාවරණය අනුව තමයි ඒක මේ රස්නේ තියෙන අනුව පෑ භාගයේ විනාඩි 45 පැයක් වෙන්න පුළුවන්. මේක හොඳට මේ වහලා උණුසුම් විදියට මේක හොඳට පිපෙන්න දෙන්න. ඊට පස්සේ අපි උෂ්ණත්වය අංශක 160ත් 170 අතර ප්‍රමාණය විනාඩි 20ත් 30ත් අතර ප්‍රමාණයක මේක අපි බේක් කරගන්නවා. ඊට මම මේක මම වහලා තියන්නම් මේක පිපෙනකම්. ඉතින් මම දැන් මේක ගත්තා මේ වහලා තිබුණේ. දැන් බලන්න හොඳට මේක පිපිලා තියෙනවා. ඒක නිසා දැන් මම කරන්නේ මේකට බිත්තර සාරුව ගන්නවා. ඔයගොල්ලන්ට බිත්තර සාරුව ගන්න අවශ්‍ය නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ඕනනම් කිරි තියනවා නම් කිරි දිය කරපු කිරි පොඩ්ඩක් උඩින් ගන්න පුළුවන්. නමුත් මම ගන්නෙ මේ බිත්තර සාරුව. බිත්තර සාරුව මේ විදිහට හිමීට ගන්න ඔක්කොම. ඉතින් මම දැන් ගාලි ඉවරයි. මේ වෙනකොට උෂ්ණත්වය හරියට ඔයගොල්ලන්ගේ තියෙන 170 උෂ්ණත්වය මේ ඔයගොල්ලෝ දන්නවා oven එක ගොඩක් ඔයාලා වැඩි කියලා හිතනවා නම් 160 දැම්මත් කමන්නේ. ඒ දාලි වෙලා අපිට මේක දැන් දා ගන්න ඕනේ විනාඩි 20ත් 30ත් අතරේ. හැබැයි මතක ඇතුව මේක හොඳට කුක් වෙලා තියෙන්න ඕනේ ගන්න. ඒකේ මම සමහර වෙලාව කිව්වට මට බයයි ඔයගොල්ලෝ ඊට කලින් ගන්න පුළුවන්. ඒ නිසා ඒකට කුක් වෙන හොඳට බේක් වෙන ඉඳලා ගන්න ඕනේ විදියට. එහෙනම් මම මේක දැන් oven එකේ දා ගන්නවා. අපි දැන් බලමු මේ කොහොමද මේ හැදිලා තියෙන්නේ කියලා. ගන්න පේන්නේ හොඳටම මේලා තියෙනවා. ඉතින් මේක දැන් මම එළියට ගන්නවා. දැන් මේ පෑන්නේ මම ඔයගලන්ට එළියට අරගෙන පෙන්නුවා. දැන් බලන්න ලස්සනට ඒක බේක් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයගලන්ට හරි ඒක වෙනසක් ඒක. ඉතින් මේක දැන් ඔයා දන්නවා ඇති මම ඔයගලන්ට කලින් පෙන්නුවා දානකොට අපි කොටස් 4කට දැම්මේ. අපිට ඒක හරියට දැන් එතනින්ම වෙන් කරගන්න පුළුවන්. ඉතින් ඒක හොඳට ඔයගලන්ට පැහැදිලි පේනවා. මම දැන් තව පොඩ්ඩකින් මම මේක ඇරලා ඕපන් කරලා පෙන්නන්න කොහොමද තාම රස්නේ ගතිය තියෙනවා. ඊට පස්සේ මම ඔයාලට මේක වෙන් කරලා පෙන්නන්නම් කොහොමද මේක ඇතුලේ තියෙන මේ තියෙන ඇතුලේ තියෙන මේ පෙනුම ඔක්කොම. ඉතින් මම මේක දැන් ඔයාලට මෙතනින් හරියට මේ ගලවලා පෙන්නන්නේ මේකයි. මේ බලන්න හොඳට පුළුම් වගේ තියෙනවා. මේ තමයි අපි දාපු මේ ජොයින්ට් එක. ඉතින් මේ විදිහට තමයි මේක වෙන් වෙන්නේ. ඊළඟට අපිට මෙතනින් ජොයින්ට් එකක් තියෙනවා. වන් හරි පුළුම් වගේ ඇතුලේ ඔක්කොම තියෙනවා. දැන් මෙතනදී මේක ඇතුලේ තමයි මම අර මගේ ෆිලින් එක තියෙන්නේ. දැන් ඔයාලට පේනවද මේ? මේ හොඳට බනිස් එක වගේ හොඳට තියෙනවා. මේක හරි සොෆ්ට් මේක. ඊළඟට මම ඔයගොල්ලන්ට දැන් පෙන්නනවා මේක ඇතුලේ තත්ත්වය කොහොමද කියලා. මම දාපු ෆිලින් එක. මේ තිබුණුවට තියෙන හැටි මේ තමයි ඇතුලේ තත්ත්වය. බලන්න කොච්චර මේ සොෆ්ට් එකට එක තියෙද කියලා. මමත් හරි මාසයි මේක හදලා මේක මම හැදුවේ ඔයගලටත් මගේ මේ දැනුම ෂෙයා කරගන්න ඔයගොල්ලොත් එක්කම. එතකොට ඔයගොල්ලොත් දන්න මේ වගේ දෙයක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඇතුළටත් ඔයගොල්ලෝ ඕන ෆිලින් එකක් දාන්න පුළුවන්. දැන් ඉතින් මේක පෙන් රහ ගතිය තියෙනවා මේක ඩෝ එක. ඒත් එකම ඇතුළේ පෙන් රහ තියෙනවා. ඉතින් මේක මේ විදිහට මේ උත්සවයක් වෙලාකදී ඔයගොල්ලන්ට මේසෙ මේක හදලා තියාගන්න පුළුවන් මේ ආකාරයේ. ඉතින් දැන් මේ මම බෝල 4කට කැඩුවා. ඔයගොල්ලන්ට ඕන එක 6කට එහෙම වෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහ තමයි මේ තියෙන්නේ. ඔන්න අද දැන් ඔයගොල්ලෝ බලාගත්ත ඇත්තටම මේ කොහොමද හදන්නේ කියලා. ඉතින් මේක ඇත්තටම අපිට ආවේ අලුත් දෙයක් වෙන්න පුළුවන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ. මේකයි ගොඩක් වෙලාවට මේ යුරෝපා රටවල් මේක මේ දේවල් හදනවා. යුරෝපියන් රටවල්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් දැන් මම මේක ඔයගොල්ලන්ට විදියට අපිට අවශ්‍ය දේවල් දාලා අපිට හදාගන්න පුළුවන්. ඉතින් මේකේ යම් කිසි ගැටලුවක් තියෙනවා නම් ඔබ මට කමෙන්ට් එකක් දාන්න මම ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඉතින් ඒ වගේම තමයි මේ ඔයගොල්ලෝ මේක හදන්න හදලි වෙලා මේ ඔයගොල්ලන්ගේ මේක වගේ පින්තූර මටත් එවන්න මමත් ආසයි බලන්න. මොකද මමත් මේකට ආස එකක්. ඒකයි ඔයගොල්ලොත් එක්ක මම මේක බෙදා හදාගත්තේ. ඉතින් මම හිතන ඔබලට මේ වැඩසටහනින් අද යමක් ඔයගොල්ලෝ ඉගෙන ගන්න නැති කියලා. නැවතත් මෙවැනි මාළුත් වැඩසටහනකින් හම්බ වෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝන්.